This isn't gonna be a snowball fight. Believe me. Yeah. ඇරියවාන් ඇරියවාන් සෙලමේ ඇරියවාන් පිටර ගලනවා දැන් නතර නම් සෙලමේ ඇරියවාන් ඒයි ඒයි වහලා තිබ්බා ඇති අපි අත තිබ්බත් ඇති සෙලම සිම්පල් මං පෙන්නන්නම් මේකේ වෙනස් පැති ගඳ ගාන උඹලා සින්දු හඩු අපේ සින්දු රත් හඳු මේක මල් සින්දු නම් මං වෙන්නම් පෙරේරා සඳු ඉතින් අර කාලේ අපි ඉන්නේ දැක වගේ ඉන්න බෑ මේක මේ දැක දැක ධරාව බඩු ඒ දෙවි කළා ලදු අපේ බඩු ගැව්වොත් කොහොමත් කඩන් යන ඔය පපු ඒ කොල්ලෝ කියයි අපේ වැබැල පංකදු ගොඩක් තැන්වල වින්දා දුක් කෙල්ලෝ බලෙන් දුන්නා දුවා පස්සට දුන්නා හොයන් ගිහින් පන්නා ආදරේ නැවතත් හිතේ උපන්නා හොරු කොම අපි මන්නා කොල්ලොනේ අපි රැප් කරද්දී නූපන්න වුණොත් දානවන්නම් ඔය කොයි එක නගම් පුරින් ගඩ වඩෝ හමන්නම් ඒ තාරා තිරම් පට්ටන්නේ ළඟ ළඟ සින්දු වට්ටන්නේ මේවා දෙවරක් පේරාගත්තුවා දැන් නවත්තන්නේ නතන්න පිස්සුවෙන් ගානවත් කන්න සිග්ගාලා පිස්සු අඩි ගාලා පස් කන්න මම ශිව තාණ්ඩව තව සින්දු ගොඩ බාන්නද මේ සෙල්ලම තියෙන්නේ ගොතයොන්ට ගොම් පාන්නද රයිමිනා කණ්ඩව ෆ්ලෝ එක ආන්දම කොමන් මාන්දම රෙකෝඩින් ගාන වේ ලස්සන අතේ පාන්දම පෙන්නන වෙන්න ඕනේ විදි සෙල්ලමේ බැලම කිරි කමරේ කොළ පායි කොළ කොළ කායි දාගෙන ලියනවා පෙළි ගණන් කවුරුත් ඉදි ගෙවුන පේන මානේ බඩු දිදි කරන්සි ඩොලර් ඒ තත පත ගෑවිලා ඒ කොළ හොඳට තිබ්බ විදුරු ගියා කැඩි බිඳි හික් ගෑවිලා යද්දින් අපේ බාස්සාලා බිම දානවා දාඩ ගාලා රැප් කෙරුවේ අපි දහස් ගාලා ඒ මාගා මාගා රෙකෝඩින් දාලා දාලා අදහස් දාලා පුනා පුනා බලන් ඉන්නවා රිප්ලයි එනකන් ඇස් වහලා ෆ්ලෝස් නැතින් ඇන්දෙන්නේ මේ බක් කැවේ මං අතින් උඹලා රැප් උඩ රට අපේ රැප් ලෝවෙත් ලතින් ඉන්නේම මති කෙලෝ හපගන ආසම මෙන්න මේ දතින් එක කෙලටම තදින් නෙයි වදන් කොල්ලෙට ටැලි කළා එලි සමේට මේ වෑයම සෙලම මද සමේට රප ගමනක් ඒට දැනුන්ට වඳින ගතවලට මං හේට ගැලපීම නම් මුල පදේට ඒයි මග පොයින් උස කොඩි මේ වදෙන බැකොළුන්ගේ කලබලේට ඒයි වන්දානා අත්තල බයවල වඳිනෝ රැප් කරන කොල්ලන්ගේ ආභරණ කොච්චර දුර තිබ්බත් හොයන් ගියා මං පරන් ගියා ඩේලි හඳ තරණ ඒ ආස දේවල් අරන් ගියා ඒ යන්න ගියා මතක පරණ අඳුර ගත්ත කෙනා දුර තියා නවකය මුර පිය දෙන්නම් උදාහරණ මේ ඇඟවල් වලට මං නලි මොරා පත්තියා බඩු පාර සුපිරි කෝ බලන් මටත් දියා මම තදියන් මේ පෆ් එකකින්වත් වැදියන් මගේ කොල්ලෝ කෙල්ලෝ සැපේ ඉන්න ඕන අපේ සින්දු අහලා පැද්දියා කවුද කවුද අකමැති මමයි මේකේ අගමැති හදගන්න දෙයක් නඩු පැති බැලන්ස් එකේ අරන් යනවා ඇති නැති සමහරුන්ගේ වැඩ මොට පිහි කතාව පොරො කැති කරන්න වැඩ අකමැති මේවා ඉසාන වන්දික මොසා මං සින්දුද මේවද ගෝසා මාරන්නම් ප්ලෙන්ටි දෝස අපි රැප් කරද්දී ආවි සෙල්ලමේ දෝස රැමි නම් මට ත්‍රිපොස කාටත් වැරද්දක් නෑ අපි නම් නිර්දෝෂ ඔන්න ඔය ඉන්නොස කාලයත් එක්ක මම ගියා කුණාන්තරි හදම්මා පොඩ පොඩ ඇඟේ ගැවිච්ච වැරදි පි හදම්මා ඉස්සර එකන් ඉඳන් රියල් එක විදන් ඇව්වත් වැඩක් නෑ කීදක් වෙනම පාරක් විදා පෑවා මිනිස්සු හිතයි අපි රැප් කරන්නේ බලන් මව් බසෙන් මං දැක්ක දේවල් වටපිටාවෙන් හා බසෙන් ආලා වැඩක් නෑ මොනාද විස්තර කියලා ආමසෙන් කරපු දේවල් හරි ගියේ නෑ දෙකෙන් මාසෙන් ළඟ තියෙන්න ඕන හීන නෙමෙයි ඉලක්ක මං පිනුව සමනලාර නිදහස ආර මේක විලක්කය ගෑන් ගෑන් මග පුර වෙනම පිලක්ක නියම කරන්න නම් බෑ මිලක් කවුරුත් නෑ අපිට ගෑවිලා හිත ටික කාලයයි ගෑනු වගේ විඳින්න බැරි වුණොත් උඹ පරාදයි ලැබෙන්නේ එක වාරයයි ආස දේවල් පාරයයි ඔය පසනික සල්ලි එයි කාලයයි ඉතුරු වුණේ බෙල්ලේ පාළුවට තිබ්බ මාලයයි. ඇයි වන්දානා අත්තල් වයවල වඳිනවා රැප් කරන කොල්ලන්ගේ ආභරණ කොච්චර දුර තිබ්බත් හොයන් ගියා මං පරන් ගියා ඩේලි හඳ තරණ ඒ ආස දේවල් අරන් ගියා ඒ යන්න ගියා මතක පරණ අඳුර ගත්ත කෙනා දුර තියා නවක ඉතුරු පිය දෙන්නම් උදාහරණ.